හරි අනිත් අද මම වීඩියෝ වලත් එක්ක කතා කරන්න ආවේ ඔයාලට තවත් TRX earn කරන්න පුළුවන් සුපිරි බොට් එකක් අරගෙන. ඉතින් Telegram බොට් එකක්. ඉතින් මේ බොට් එක මොකක්ද කියලා ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් එහෙනම් අපි වැඩිදුර විස්තර වීඩියෝට ගිහිල්ලා කතා කරමු. වීඩියෝට යන කලින් channel එක තමයි subscribe කරන්න තියලා ඉතින් බලලා නම් අනිවාර්යයෙන්ම channel subscribe කරලා ඉතින් bell icon එක ගොල්ලෝ දාන්න කියලා මතක් කරනවා. එහෙනම් යාළුවනේ අපි බලමු කොහොමද මේ TRX බොට් ගේ වැඩ කරගන්නේ කියලා. ඉතින් යාළුවෝ මම දැන් පෙන්නන්න මේ TRX බොට් කවුද කියලා. ඉතින් එහෙනම් අපි බලමු මේ TRX බොට් මොකක්ද කියලා. හරි යාළුවනේ ඉතින් ඔයාලා මුලින්ම මේක ලොගුනහම මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලා මේ දින වෙනද ස්ටාර්ට් කියන දෙන්නේ ස්ටාර්ට් මේ විදිහට එනවා. හරි ඊට පස්සේ you are invited by මේ විදිහට මම ආවෙක් කියලා දෙනවා. ඊට පස්සේ මම ගොඩක් තේරි ඊට පස්සේ මගේ මේවා නෑ. ඊට පස්සේ බලන්න ටෝපීස් කියලා. ඉතින් ඒ තියෙන්නේ මේක මේ ටොන් ඔක්ටොපස් කියන මෙන්න මේකේ තියෙන පොඩි කොයින් එකක් අය ගත්තා. ඉතින් අන්න ඒව ඔයාලට එක්ස්චේන්ජ් කරලා තමයි ගන්න තියෙන්නේ TRX coin එක. ඉතින් මේකේ minimum withdrawal එක වෙන්නේ TRX 8. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට තියෙන content කියලා. ඊට පස්සේ ඔයාලට දවසට TRX 100ක් දිනා ගන්න ක්‍රමයක් තියෙනවා. ඒතයි මෙන්න මේ click කරලා ඔයාලට content කෙනෙක් කරලා මෙන්න මේ Telegram channel එකේ එන්න මේකට ගිහිල්ලා ඔයාලා emoji post එකක් දාන්න ඕනේ. ඉතින් මම මේක දැන්ටපත් දාලා තියෙනවා. ඉතින් ඒකෙන් දාන 50 දෙනෙක්ට මට එයාලා TRX 100 ගානේ එනවා කියලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා තියෙන subscribe random කියලා ඊට පස්සේ තියෙන subscribe to the Instagram account එක. ඔයාලා මෙන්න මේ Instagram link එක click කරලා එන Instagram account එක follow කරන්න කියලා. ඉතින් මම නම් දැන්ටවත් මේක follow කරලා තියෙන්නේ. ඉන්නවනේ. හරි ඉතින් ඔයාලා follow කරලා ඉතින් මේක කරන්න. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මම මේ site එකට දැන් ආයෙමත් ආවේ site එකනේ sorry bot එකට ආවා. ඊට පස්සේ මේ දේ කරාම අර මං කිව්වේ ඔයාලා Instagram account එක subscribe කරන්න කියලා. ඒ කියන්නේ follow කරන්න කියන එක. ඊට පස්සේ ඉතින් ඒකෙන් ඔයාලට chance එකක් තියෙනවලු randomly මෙයාලා ඉන්නස 200ක් එක දවසක ගන්න වෙනවා. ඒකට price එක TRX 3 ඉඳන් TRX 50 දක්වා දෙනවා. ඒකේ super price එක තමයි TRX 500. ඉතින් ඒ වගේ මෙයාලා දාලා දෙන ඊට පස්සේ ඔයාලගේ ඒක කරාට පස්සේ ඔයාලා Instagram එකේ nickname එක සහ ඔයාලගේ TRX wallet address එක. ඉතින් අන්නේ wallet address එකයි TRX එකේ TRX coin එකේ Binance ඕනම එකක්. ඉතින් මම නම් දුන්නේ මෙතන Binance එක. ඉතින් ඒකේ මේ wallet address එක ඔයාලා ලබා දෙන්න ඕනි. හරි අනේ ඊට පස්සේ ඉතින් මට පොඩ්ඩක් වැරදිලා ඒක හොයාගන්න බැරිලා unknown command කියලා ආවේ. ඉතින් ඒ වගේ එකක් ඔයාලත් ආවොත් හරියට හොයාගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ආයෙ මම start කරන ඊට පස්සේ ආයෙ වැරදිලා ආයෙ wallet address එක දීලා ආයෙ මම මේ පොඩ්ඩක් කළා. ඊට පස්සේ මම මෙන්න ගියා. ඊට පස්සේ random එක අයින්. ඊට පස්සේ තායි ඊට පස්සේ ඔයාලා දෙන්න ඕනේ මේ දැන් මම මේ දිහා තියෙන මේ මගේ Instagram account එකේ ඉතින් මේක දීලා වල පුළුවන්. ඊට පස්සේ මම ආයෙ මේක ඊට පස්සේ thank you have successfully registered for the daily draws කියලා එනවා. ඉතින් ඊට පස්සේ don't forget to enter your TRX wallet address if you haven't already otherwise we simply will not be able to send your prices කියලා. ඊට පස්සේ ඊට පස්සේ address එක ඊපස්සේ මම ආයෙ address එක දුන්නා. ඊට පස්සේ ඔක්කොම හරි. ඊට පස්සේ back ඊට පස්සේ info ඊපස්සේ මේකේ මොනවාද කියලා දෙනවා. අනත්තක මම ගත්තා. ඉතින් මම ගන්නම් මේකේ දවසට පැය දැන් පැය 24 තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් හැම වෙලාවක ඇවිල්ලා මේකේ මුදල් උපයාගෙන දියක් තියෙනවා. ඉතින් ඒ තමයි පොඩි ගේම් එකක්. ඉතින් මේ දෙන්නේ ගේම් එක මේ මම ඩිස්ප්ලේ කරලා තියෙන මම දැන් ඔයාලට මම දවසට තාම මේක කරේ නෑ. ඉතින් මම දැන් එකක් කරලා පෙන්නන්නම්. ඉතින් මම දැන් මේ විදිහට ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන් TOPS tops කියලා තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්න. අන්න ඉතින් tops කියන එක ක්ලික් කරාට පස්සේ each correct tops යාලස වෙන එතන බලන්න go කියන එක කළාලා go play කියන එක දෙන්න. go play කියලා එක දීලා ඊට පස්සේ මෙන්න මේ emoji. මෙන්න මෙතන මේ බීට් මෙන්න මේ emoji එක ඔයාලා ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලා මේක කැරකිලා ඉවරනකන් ඉන්න. ඊට පස්සේ මේ විදිහට බලන්න පුළුවන් මේකේ ආවේ 4. ඉතින් අපිට tops 4ක් ආවා. ඉතින් මේක උපරිම උපයන්න පුළුවන් tops 6යි. ඉතින් පැය tops 6ක්. ඉතින් top හරි. දැන් ඔයාලට මට ආන tops 4. ඉතින් ඊළඟට තියෙන tops 6. ඉතින් මොකද dice එකේ තියෙන ධාතු කැඩේ එකේ තියෙන එක ඉඳන් 6 දක්වා ඉලක්කම් ටික විතර හින්දා ඔයාලට tops 6යි උපයන්න පුළුවන්. ඉතින් උපරිම tops 6යි. ඉතින් ඔයාලට දවසේ පැය 24න් ඔයාලට කැමති ලාක පැය 24 පැයක් ගියට පස්සේ ගන්න බෑ. දැන් මම ආයෙ මෙතන go play කියලා දුන්නාට බෑ. ඔයාලට ඉන්න කියන ආයෙ දවසට අනෙක් ගන්න තව මිනිත්තු 59ක් ගන්න කියන ඉන්නවලු මේ re-roll කරන්න. ඉතින් මම දැන් යන්නම් ආයෙ menu එකට. menu එකට ගියට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් wallet කියලා තියෙන. අන්න ඒක ඔයාලා click කරගන්න. wallet කියන එක click කරලා පස්සේ බලා ගන්න පුළුවන් මගේ TRX balance එක තියෙන 0.72ක්. ඉතින් මම ඊයේ ගත්ත එකත් එක ඊට පස්සේ මට කරන්න බැරි වුණා. ඉතින් මම දැන් කියලා දෙන්නම් කොහොමද මේ tops කියනවා TRX වලට අදාළ TRX වලට exchange කරගන්න කියලා. ඉතින් මෙතන තියෙන exchange TOPS not tops කියලා. ඉතින් අන්න ඒක ඔයාලා click කරගන්න.
ඊට පස්සේ ඔයාලා මෙතන මේක කරගන්න ඕනේ කියන. ඉතින් මේක exchange rate එක ගන්න 0.1 top එකක් 0.7 එකක් වෙනවා TRX. ඉතින් දැන් මෙතන TRX 4ම දීලා send කරනවා. ඊට පස්සේ බලන්න please confirm transaction කියලා. ඊට පස්සේ ආවට පස්සේ මෙතන confirm කියන එක click කරලා හරි. The exchange was successful. You exchange 4 tops 0.74යි TRX කියලා. ඊට පස්සේ මෙතන withdraw TRX කරලා පස්සේ මට බෑ withdraw කරන්න TRX අඩුම 8ක් තියෙන්න ඕනේ. හරි. ඉතින් දැන් ඔයාලට info ගිහිල්ලා බලා ගන්න පුළුවන් info නෙවෙයි. ඔයාලා දැන් TRX වල ගියාට පස්සේ ඔයාලට TRX balance එක 0.76ක් තියෙනවා. ඉතින් TRX ආම withdraw එක TRX 8යි. ඉතින් මේකේ මෙහෙම කරලා නම් ඉතින් දවසට කළා වට TRX 7 ගණන් උපය ගන්න පුළුවන්. හැබැයි ඔයාලට මේට වැඩිය ඉක්මනින් ඔයාලට කරගන්න වැඩක් තියෙනවා. ඒ තමයි රෙෆරල්. ඉතින් ඔයාලට යාළුවෝ ඉන්නවා නම් ඔයාලගේ මේ වගේ ඊමණි වැඩ කරන යාළුවෝ ඉන්නවා නම් එහෙම නැත්නම් මම වගේ ඔයාලට පුළුවන් මේ සයිට් මේ Telegram bot එක පිළිබඳ link මේ YouTube channel එකේ වීඩියෝ එකක් එහෙම Facebook post Telegram වල groups ඒ වගේ මගේ Telegram group එකට join වෙලා ඔයාගේ referral links share කරන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මගේ Telegram group එකට join වෙලා නැති යාළුවෝ අනිවාර්යයෙන් මේකට join වෙලා ඔයාගේ referral links අවශ්‍ය ඕනම දෙයක් ඔයාලට එකකින් කතා කරන්න share කරගන්න පුළුවන්. ඒ වගේම මාව contact කරගන්නත් පුළුවන්. මොකද ඒකේ ඕන විදිහට ඉන්නේ මම විතරයි. ඉතින් මේකේ referral කියන එක click කරොත් ඔයාලට බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට you reach invite එක friend කෙනෙක්ට ඔයාලට TRX එකක් හම්බ වෙනවා. ඉතින් ඔයාලා මේක TRX sorry යාළුවෝ 10 දෙනෙක් add කරලා TRX 10ක්. ඉතින් ඔයාලට යාළුවෝ 10 දෙනෙක් add වුණොත් ඔයාලට පුළුවන් withdraw එකට යන්න. ඉතින් withdraw කරන්න මේකේ කිසිම මුදල් ගෙවීමක් ඉල්ලන්නේ නැහැ. ඔයාලා යාළුවෝ 10 දෙනෙක්ට යාළුවා TRX 10ක් ගත්තට පස්සේ වගේ මේකේ top TOPS tops කෙනෙක් තියෙනවා අන්න ඒක කරලා ඔයාලා exchange කරලා ඒවෙන් හම්බෙන ඒවත් එක්ක ඔයාලට මේකෙන් ඉක්මනින්ම TRX වගේ යාළුවෝ add කරලා ඒ වගේම TRX 10ක් විතර හොයාගන්න පුළුවන්. ඉතින් referral කළොත් නම් ඉක්මනින්ම ඔයාලට withdraw එකට යන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම මේක withdraw proof අරන් එනවා. ඉතින් withdraw proof අරන් ආවොත් පස්සේ ඉතින් මේකේ යාළුවෝ 10 දෙනෙක් වැඩි වෙලා withdraw proof අනිවාර්යයෙන්ම අරන් එන්න. ඉතින් මගේ referral link එක දෙන්න මේ referral link එක තියෙන. ඉතින් මම මේක පහළ description එකේ දාලා තියන්න. ඉතින් ඔයාලා මේ වීඩියෝ බලන හැමෝම අනිවාර්යයෙන් මේ link එකෙන් join වෙන්න. එතකොට මටත් ඔයාලට ඒ වගේම ඔයාලට withdraw proof අරන් එන්න පුළුවන් ඉක්මනින්ම. මොකද ඔයාලා join වුණාම මටත් referral commission එක විදිහට TRX එකක් හම්බෙන හින්දා එතකොට මට ඔයාලා දැන් වීඩියෝ එක බලන 10 දෙනෙක් මේකට join වුණොත් මට ඔයාලට පුළුවන් ඒ 10 දෙනා join වෙච්ච ගාම TRX 10ක් අතර පස්සේ මට පුළුවන් withdraw proof අරන් එන්න. අනිවාර්යයෙන්ම මම මේකේ withdraw proof අරන් එනවා. ඉතින් මේ site එකේ මේ bot එක scam වෙන්න කලින් ඇවිල්ලා ඔයාලත් මේ වැඩ කරගන්න කියලා කියනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා මගේ පල්ලා description එකේ comment section එකේ pin comment එකේ හරි මම මේ site එක sorry මේ bot එකේ link එක දාලා දිනා. අනිවාර්යයෙන්ම ඒකෙන් ඇවිල්ලා ඔයාලා අනිවාර්යයෙන් මේකට join වෙන්න කියලා මතක් කරනවා. එහෙනම් යාළුවනේ අදට ගිහින් නම් ඔයාලා හැමෝටම ජය වේවා. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ඊට අපිට තියෙන bell එකනේ ගොඩක් තියාගන්න. ඒතර මම දාන හැම වීඩියෝ එකම මේ අලුත් තේමනේ content එකක්ම ආගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් notification එක මාර්ගෙන්. ඉතින් යාළුවනේ එහෙනම් අදට ගිහින් නම් ඔයාලා හැමෝටම ජය වේවා.